ලෝකේ ඕනෙම රේඩියෝ channel එකක් ක්ෂණිකව අපිට ලේසියෙන්ම ටියුන් කරගන්න පුළුවන් නම් ඒක ඇත්තටම යූස්ෆුල් ෆීචර් එකක්. Android Corps එක එකතු වෙලා එන ඔයාලා හැමෝම අපි ආදරෙන් පිළිගන්න අපේ YouTube channel එකට. ඉතින් අද අපි කතා කරන්නේ Radio Garden ගැන. Radio Garden කියන්නේ ලෝකේ ඕනම කෙනෙක්ට ලෝකේ ඕනම රේඩියෝ channel එකක් අහන්න පුළුවන් වෙන්න නෙදර්ලන්ඩ් ආයතනයකින් හදපු ෆ්‍රී ප්‍රෝග්‍රෑම් එකක්. මෙයාලගේ ප්‍රෝග්‍රම් එකේ 2016 වෙනකොට රේඩියෝ channel 8000ක් රෙජිස්ටර් වුණායින් පස්සේ මේ ප්‍රෝග්‍රම් එක ලෝකේ ගොඩක් ප්‍රසිද්ධ වුණා. ඉතින් ඊට පස්සේ ඒගොල්ලන්ගේ ඇප් එකත් ඒගොල්ලෝ ලොන්ච් කරා. ඉතින් මේ ප්‍රෝග්‍රම් එක ගැන අපි පොඩ්ඩක් වැඩි විස්තර කතා කරමු. මේ ඇප් එක ඕපන් කරපු ගමන් ඔයාට පුළුවන් බලා ගන්න Google Earth එකේ වගේ Google Map එක. ඉතින් මේ map එකේ ඔයා කැමති තැනක් මේ white point එකට සෙන්ටර් කරාම එතන තියෙන රේඩියෝ channel එක ඔයාට play වෙනවා අහන්න පුළුවන් live broadcasting එක. මෙන්න මේ විදිහට ඔයා channel එක click කරාම ඔයාට පුළුවන් බලා ගන්න මේ channel එක broadcast වෙන area එක අවට තියෙන තවත් රේඩියෝ channels මොනවද කියන එක. ඊට අමතරව ඒ රේඩියෝ channel එකට අදාළ රටේ ගොඩක් ප්‍රසිද්ධ රේඩියෝ channels මොනවද කියන එකත් මේගොල්ලෝ මෙතනදී පෙන්නනවා. ඒ රටේ තියෙන වැදගත් cities මොනවද කියන එකත් මේගොල්ලෝ පෙන්නනවා. ඉතින් ඔයා මේ city එකට ගියාම ඒ city එකේ තියෙන ප්‍රධාන රේඩියෝ channel මොනවද කියන එකත් ඔයාට select කරගන්න හැකියාව තියෙනවා. ඔයා අහන්න කැමති ඕනම රේඩියෝ channel එකක් ඔයාට පුළුවන් save කරලා තියාගන්න මෙන්න මේ විදිහට favorites වලට add කරලා. ඉතින් ඔයාට කැමති තරමක් channels ඔයාට මේ favorite feature එකට add කරලා තියාගන්න පුළුවන් ලෝකේ ඕනම channel එකක්. ඉතින් එහෙම කරාම ඔයාට ඒ channel list එක ඔයාට කැමති වෙලාවට ලේසියෙන් අහන්න පුළුවන් හැකියාව තියෙනවා. ඇත්තටම මේ ප්‍රෝග්‍රෑම් එකේ රේඩියෝ channels 10කට වැඩි තියෙන හින්දා අපිට searching option එකකුත් දීලා තිනවා. ඉතින් ඔයාට පුළුවන් ලේසියෙන්ම ලංකාවේ හරි ඔයා කැමති වෙන රටක හරි channel එකක් මෙතනින් search කරලා ඒ channel එක ඉක්මනට select කරගන්න. ඔයා settings වලට ගියාම ඔයාට මුලින්ම Radio Garden ගැන විස්තර බලා ගන්න පුළුවන්. ඒ වගේම ඊළඟට තියෙනවා ඔයාට radio station එකක් submit කරනවා නම් ඒ option එක. ඉතින් ඒක නම් අපිට ගොඩක් වැදගත් වෙන්නේ නැහැ. ඊට පස්සේ යාලගේ contact details ඒ වගේම යාලගේ policy details අපිට බලා ගන්න පුළුවන්. තවවාට මේ channel එක share කරන්න option එකක් දීලා තියෙනවා. ඒ වගේම මේ channel එකේ volume control එකත් වෙනස් කරන්න හැකියාව ඔයාට තියෙනවා. ඔයාලා Radio Garden app එක use කළත් එහෙම නැත්නම් web browser එකකින් Radio Garden වලට log වුණත් ඔයාලට interface එකේ ලොකු වෙනසක් දකින්න හම්බ වෙන්නේ නැහැ. ඉතින් මම නම් recommend කරන්නේ ඔයාලා online නැහුම්කන් දෙනවා නම් හොඳයි web browser එකෙන් ඔයාලගේ. මොකද app එකෙන් log වුණත් එහෙම නැත්නම් web browser එකෙන් log වුණත් මේ program එකේ අපිට ලැබෙන features කිසිම දෙයක් වෙනස් වෙන්නේ නැහැ. ඔයා දවසකට පැයක් වගේ සාමාන්‍ය වෙලාවක් මේ ප්‍රෝග්‍රෑම් එකට ඇහුම්කන් දුන්නොත් මාසයක් ඒ මාසෙ ඔයාට GB 1.53 අතර ප්‍රමාණයක් මේ ප්‍රෝග්‍රෑම් එකට යූස් වෙනවා. ඉතින් ඒ කාරණාවත් කියන ගමන් මතක් කරන Android Corps එක දිගටම රැඳිලා ඉන්න කියලා channel එක subscribe කරන්න. ඒ වගේම මේ වීඩියෝ එකට ඔයා කැමති නම් like කරන්න. මේ feature එක ගැන ඔයාගේ අදහස මොකක්ද කියන එක අපිට comment section එකේ සඳහන් කරන්නත් අමතක කරන්න එපා.